කොහොමද ඉතින් යාළුවනේ, ඉතින් අද මගේ YouTube channel එකත් එක්ක සෙට් වෙන ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් කාෆ්ලා දෙන්නෙක් ගෙනාවා. රුපියල් 150ට ඔන්න ඉතින් දඟලනවා. අපි ඉක්මනට දාගමු. ඔයාලා දන්නවා ඇති සබ්ස්ක්‍රයිබර්ස්ලා 253. ඔයාලා මං පොරොන්දුවක් දුන්නා ඔස්කලා ගේනවා කියලා. මං ඔස්කලා ළඟදිම ගේනවා. මොකද මේ කාලේ ඔස්කලා එහෙම බ්‍රීඩ් වෙන්නේ නැති හින්දා. හැබැයි ඉම්පෝටඩ් ඔස්කලා ගේන කට්ටියත් ඉන්නවා. මං එයාලගෙන් අහලා ගේනවා මේ ළඟදිම ඔස්කලා. අපි මේ කට්ටිය ඇක්ලිමේට් කරමු. ඒක අපි ලිහාගමු. මං ලිහාගෙන වතුරට දාලා ඔයාලට පෙන්නන්නම්. යාළුවනේ ඔන්න ඉන්නවා මම ගෙනාපු කාෆ්ලා දෙන්න. ඔහොම ඉන්නේ. තව විනාඩි 10කින් විතර අපි පුණ්ඩේට දාමු. දැන් අපි කතා කරමු පුණ්ඩේ හදපු විදිය. මේක ඔයාලා දන්නවා ඇති මඩ ගොඩක් තිබ්බේ. මම ඉතින් ඒක අස් කරලා වැලි දාලා උස් ටිකක් දැම්මා ලස්සනයි කියලා. ඉතින් මේකට කාෆ්ලා මොසැම්බික් වගේ කට්ටිය දාන්න ඉන්නේ. අපි එහෙනම් විනාඩි 10කින් සෙට් වෙමු. යාළුවනේ විනාඩි 10 හරි දැන් තියෙන්නේ පොණ්ඩයට දාන්න. අපි පොණ්ඩයට දාමු. අල්ලගත්තා. අපි ඒව දැම්මා. එහෙනම් කරකිවි. අනිත් එක්ක නවත්තාම. එක් එක්කෙනත් ඔන්න දැම්මා. ඔන්න ඔහොමයි යාළුවනේ කාෆ්ලා දෙන්න ඉන්නේ. ඉතින් කිව්වොත් මේකට නම් කාෆ්ලා මාර ලස්සනක් තියෙන්නේ. මොකද වැලි දාලා ඉන්න හින්දා කැපිලා පෙනෙනවා. උස්කලා ළඟදිම ගේන්නම්. ඔන්න ඔහොමයි යාළුවනේ අද වීඩියෝ එක ඉවර වෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න තව තව මාළු වෙනවා. එහෙනම් යාළුවනේ අදට මං යනවා. බයි.